වැඩ වරදුනා. බිත්තරේ රැක ගන්න බැරුව ගියා. අපි දැන් කාන්තා පාර්ශ්වයේ තව අඩියක් පිටිපස්සට යමු. කිකිලි ටික සූදානම්ද? තව පොඩ්ඩක් පස්සට යන්න. හරි එහෙනම් ලෑස්ති වෙන්න. 1 2 3. අපේ උත්පලයි සුද්ද අයියයි දෙන්නම ගියා. කිකිලිත් ගියා. කිකිලියෝ දෙන්නයි කුකුල්ලු දෙන්නයි අපි බලමු. පරිස්සමට යනවා අවස්ථාවක් කවුද පෙන්නනවා. හොඳම කමක් නෑ, කුකුල් තවත් ජෝඩුව. තරඟ තියෙනවා උත්සාහ කරමු. අපේ කුකුල්ලු ටික හරියක් පස්සට යනකොට තරහ නැතුව. තව පොඩ්ඩක් යන්න තරහ නැතුව. කුකුල්ලු ටික පස්සට යන්නෙම නෑ. එහෙම නම් පියවරක් පිටිපස්සට යන්න එක කෙලින් සිටින්න පොලිම. කුකුල්ලු ටික රෙඩිද? කුකුල්ලු ටික රැස් වෙලා 1 රෙඩි වෙලා ඉන්න. 2 3. පරිස්සමට ළඟින් තියාගන්න බිත්තරේ. කුඩු වෙලා නැත්තම් ඉන්න පුළුවන්. කුඩු වෙලා නම් තරගෙන් ඉවත් වන්න. හරි එහෙනම් කිකිලියෝ දැන් ළමයි පියවරක් පිටිපස්සට යන්න. කිකිලියෝ ටික පස්සට. එක සමානව සිටින්න. කුකුල්ලෝ ටික රෙඩිද? රෙඩිද? පටන් ගමු. 1 2 3. කුකුල්ලෝ ටිකක් දක්ෂයි, කිකිලියොත් දක්ෂයි වගේ. දෙගොල්ලොම හොඳට බිත්තර රැකපු කට්ටිය. කුකුල්ලෝ ටික හරියක් පස්සට යන්නේ. පියවරක් පිටිපස්සට යන්න. කොල්ලනේ. නැවතත් බලමු. කුකුල්ලෝ ටික ලෑස්ති වෙලා ඉන්නේ. කිකිලියෝ ටික බිත්තරේ රකින්න ඉල්ලනවා. 1 2 3. පරිස්සමට. පරිස්සමට රැකගත්ත බිත්තර. දක්ෂ කිකිලියෝ බිත්තර රකින්න දක්ෂයි. සංජු. අදක්ෂ කිකිලියෝ බිත්තර පුපුර ගන්නවා. සංජු ආදරෙන් බිත්තරේ අල්ලන්නේ. ඔව් ආදරෙන්. තවමත් නෙතු තරගයේ රැඳෙන අවස්ථාවක් පෙනී යනවා. ඔහු බිත්තර රකින්න ගොඩක් ආසයි. අපි බලමු. ඔය ඉන්න ගානින්ම 1 2 3. බිත්තරේ වැටුණට ඒ කුඩු නෑ. වාසනාවන්ත බිත්තරයක්. තව පියවරක් ඉන්න. තවත් පියවරක් කිකිලියෝ ටික පොඩ්ඩක් පස්සට යන්න. දැන් තමයි අසීරුම අවස්ථාව. කුකුළු ටික ලෑස්ති වෙන්න. 1 2 3. පරිස්සමට අල්ලගන්න බිත්තරේ. බිත්තරේ කුඩු. ඊ වැටුණට කමක් නෑ. කුඩු නෑ. ආයෙමත් තරගයේ සහභාගී වෙන්න පුළුවන්. අපි බලමු. ඇය ඉතාමත් දක්ෂ ලෙස පැනලා බිත්තරේ අල්ලගත්තා. හරි නං කිකිලි ටික ලෑස්තිද? කිකිලියෝ ටික රෙඩිද? තමන්ගේ සහකරුවට කියන්න බිත්තරේ සුපිරියට අල්ලගන්න කියලා. 1 2 2 3. පරිස්සමට අල්ලගත්ත බිත්තර. දැනට එන්නේ තරගකරුවන් යුවළවන් 4ක් පමණයි. තව තරගකරුවන් 4 දෙනයි. දක්ෂ තරගකරුවන් 4 දෙනෙක් සහ තරගකාරියන් 4 දෙනෙක් සිටින්නේ. ඔය විදිහටම පොඩ්ඩක් කොහොම ඉන්න අඩියක් පස්සට යන්න. එහෙනම් පටන් ගමුද? එහෙනම් රෙඩි නේ? 1 රෙඩිද? 2 3. පරිස්සමට බිත්තරේ රැක ගන්න. හරි. පටන් ගමුද? 1 2 3. ඔව් මේ අවස්ථාවේ අන්න ගුරා බිත්තරේ. අසාමාන්‍ය ලෙස ඉදිරි යනවා. දක්ෂ තරගකාරියන් දෙදෙනෙක් සහ දක්ෂ තරගකරුවන් දෙදෙනෙක් සිටිනවා. පළපුරුදු බිත්තර රැකීමේ ඔහොමම දෙදෙනෙක් වගේ. මෙහාට එන්න. පළවෙනි මෙහාට එන්න. කොල්ලෝ දෙන්නත් අතාරින්නේ නෑ, කෙල්ලෝ දෙන්නත් අතාරින්නේ නෑ. බලමු කොහොම වෙයිද කියලා. ඔහොම චුට්ටක් පස්සට යන්න. බිත්තර වගට දාන්න එපා. පොඩ්ඩක් ඉන්න මට විනාඩි. එහාට තියන්න. අඩියක් පස්සට දීලා අඩියක් ඉස්සරහට යන්න එපා. එහෙම අඩි දෙකක් මං පස්සට යනවා. ඔහොම මෙන්න දැන් ඉඳන් ඕක අල්ලන්න. හරි නේ? 1 2 3. පරිස්සමට. ඔව්, ජයග්‍රහණය කරනවා. සහ තරගකාරියා. ඇත්තටම සංජු මේක තමයි වෙන්න ඕනේ. එක්ස්පීරියන්ස් එක ගැන මොකද කියන්නේ?.